මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ oppo f19 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට mid range price එකට ගන්න පුළුවන්කම තියෙන device එකක්. මේ ෆෝන් එක රුපියල් 52000කට වගේ price range එකකට තමයි. ඉතින් මේ ෆෝන් එකේ පරණ price එක. නමුත් ඔයාට අලුත් price එක රුපියල් 88000 වගේ price range එකකට තමයි device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව price range එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඔයාට මේ ෆෝන් එක ගන්න අයිඩියා එකක් තියෙන කෙනෙක් නම් ඉතින් ඔයාට මේ ෆෝන් එක පිළිබඳව වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේ බිස්නස් එක දැනුවත් කරන විස්තරේ කියව ගන්න බා එකේ තියෙන විස්තර, ඒ වගේම contact number එක contact කරගෙන ෆෝන් එක පිළිබඳව වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. සේවා ස්ථානයක් වගේ දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි බලමු මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් විසාපුර YouTube channel එක subscribe කරන්න. ෆෝන් එකේ මුලින්ම ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට ග්ලාස් ෆ්‍රොන්ට් එකක් සහිතව ග්ලොසි ෆිනික් බෑක් ඩිසයින් එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය විදිහට ඔයාට oppo f19 ෆෝන් එක වගේම රෙකමන්ඩ් කරගන්න පුළුවන් මේ ෆෝන් එකත්. ඉතින් අපිට ඒ වගේම ඩිසයින් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකෙන් උත් ගන්න පුළුවන්කම තියෙන්නේ f19 4K ඩිවයිස් එකේ විදිහට. ඉතින් ඔයාට ට්‍රිපල් කැමරා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් ෆ්ලෑෂ් ලයිට් එක සහිතව. මේ ෆෝන් එකේ ග්ලොසි ෆිනික් බෑක් ඩිසයින් එකක් තියෙනවා කියන්නේ ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට බෑක් කවර් එකක් පාවිච්චි කරන්න වෙනවනේ. එහෙම නැත්නම් ගොඩක් දුරට ඩස්ට් එක වගේ අපිට ෆින්ගර් ප්‍රින්ට් වගේ බලාපොරොත්තු වෙන්න වෙනවා. ඉතින් මේ ඩිසයින් එකේදී ඉතින් ඔයාට ලස්සන ලුක් එකක් සහිතව බලා ගන්න පුළුවන් මේ ඩිවයිස් එකේ බෑක් සයිඩ් එක. ඉතින් මේ ෆෝන් එකේ එජ් එක උනත් ඉතින් ඔයාට ලස්සනම කර්ව් ඩිසයින් එකකින් ඔයාට බලා ගන්න පුළුවන්. ග්‍රෑම් ගැන කතා කරොත් ඔයාට සාමාන්‍ය බර වශයෙන් ඔයාට ග්‍රෑම් 175ක වගේ යුක්ත බරක් තමයි මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් එක හීරි ඩිවයිස් එකක්. ඉතින් ඔයාට මිලිමීටර්ස් 8ක වගේ thickness එකක් තමයි ඉතින් මේ ෆෝන් එකේ ෆ්‍රේම් එකෙන් අපිට ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය හීරි ෆෝන් එකක් විදිහට රෙකමන්ඩ් කරගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන ලස්සනම ඩිසයින් එකත් එක්ක ලුක් එකත් එක්ක. ෆෝන් එකේ දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට පවර් බටන් එක බලා ගන්න පුළුවන්. වම් පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට වොලියුම් අප් ඩවුන් බටන් දෙක සහ සිම් ට්‍රේ එක බලා ගන්න පුළුවන්. ඉතින් සිම් ට්‍රේ එක ගැන කතා කරොත් ඉතින් ඔයාට සිම් දෙකකින් යුක්තව ඉතින් ඔයාට SD කාඩ් එකක් සහිතව ඉතින් ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් නැනෝ සිම් විදිහට. උඩ සයිඩ් එකේ noise cancellation මයික්‍රොෆෝන් එක සහ ෆෝන් එකේ යට සයිඩ් එක ගැන කතා කරොත් 3.5 mm ජැක් එක මේන් මයික්‍රොෆෝන් එක සහ type C port එකට අමතරව ඉතින් ඔයාට ස්පීකර් බලා ගන්න පුළුවන් සාමාන්‍ය device එකක් විදිහට. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඉතින් ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන ඉතින් අපිට ලොකුවට කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි ඩිස්ප්ලේ පැත්ත කතා කරොත් ඉතින් ඔයාට පංචෝල් කටවුට් එකක් විදිහට තමයි ඉතින් සෙල්ෆි කැම එක ඩිස්ප්ලේ එකේ ඔයාට සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන නොන්ච් එකක් විදිහට. ඒ වගේම තමයි ඉතින් ඔයාට අඟල් 6.43ක AMOLED කලර් පැනල් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාට 60 Hz refresh rate එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. brightness එක ගැන කතා කරොත් ඔයාට 430ක brightness එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍ය විදියට සහ ඉතින් ඔයාට maximum ගැන කතා කරොත් 800 nits brightness එකක් ඉතින් ඔයාට outdoor unit වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් game mode එකෙන් අපිට touch sample rate එක ගැන කතා කරොත් ඔයාට 180 Hz touch sample rate එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට සාමාන්‍ය විදියට brightness එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ගැටලුවක් නැහැ. price range එකත් එක්ක outdoor unit වලින් ඔයාට 800 nits brightness එකක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාට 184.4ක ස්පීඩ් දුරේෂ එකක් සහ මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ රෙසලූෂන් ගැන කතා කරොත් ඔයාට 1080x2400 පික්සල් වගේක් තමයි මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් aspect ratio එකේ විතර ඔයාට 20.9ක ratio එකක් සහ PPI density එක ගැන කතා කරොත් ඉතින් 409ක PPI density එකක් ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ගැටලුවක් නැහැ. ඉතින් ඔයාට හොඳ brightness එකක් සහ ඉතින් ඔයාට හොඳ පැනල් එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් AMOLED පැනල් එකක් විදියට සහ හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ඔයාට පාට දෙකකින් යුක්තව ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා කලර්ස් විදිහට.
වා අනිවාර්යෙන්ම මෙන්න මේ YouTube channel අලුත් කෙනෙක් නම් විසාබ්‍ර YouTube channel එක subscribe කරන්න. ඉතින් අර මං කිව්වා වගේම ඉතින් ඔයාලට මේ phone එක ගන්න ID එකක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන්ම business එක දැනුවත් කරන විස්තරය කියවගෙන ඉතින් ඔයාලට contact number එක contact කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. කොහොමද phone එක වම්ලේදී ගන්න කියන එක ගැන සේවා ස්ථානයක් ඔයාලට අවස්ථාවක් තියෙනවා නම් ඉතින් හරි ඉතින් මේ ෆෝන් එකේ තියෙන හાર્ඩ්වෙයාර් ගැන කතා කරොත් ඉතින් ඔයාට Android 11 ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවන ඉතින් මේ ෆෝන් එකේ software update එක අනිවාර්යයෙන්ම change වෙලා තියෙන්න පුළුවන්. color OS ඉතින් 11.1 version එකකින් බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම version එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව අනුව මේ ෆෝන් එක ගේම් වලට හොඳ ෆෝන් එකක්ද? ඇත්තටම කියනවා නම් මේ ෆෝන් එකේ තියෙන chipset එක ගැන කතා කරොත් ඉතින් ඔයාට සාමාන්‍ය mid range price එකත් එක්ක පොඩ්ඩක් අඩු chipset එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. මීට වඩා ටිකක් powerful chipset එකක් තිබ්බනම් ඇත්තටම කියනවා නම් ගේම් වලට හොඳයි. ඉතින් මේ ෆෝන් එකේ ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ Snapdragon 662 11 nanometer processor එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ගේම් වලට ඉතින් මේ ෆෝන් එක focus කරන්න එපා. සාමාන්‍ය විදිහට ඔයාට game play කරන්න පුළුවන්. නමුත් අර ඔයාට heavy user වගේ game ඉතින් ලොකුවට play කරන්න අමාරු. මේ ෆෝන් එක සාමාන්‍ය විදිහට ප්ලේ කරන්න පුළුවන්. CPU එකත් එක්ක ඉතින් ලොකුවටම ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් ඔයාලට octa-core CPU එකක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. octa-core 4H 2.0 GHz carrier version එකෙන් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ CPU version එක. සහ GPU version එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට Adreno 610 version එකෙන් තමයි මේකේ GPU version එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා game වලටම focus කරනවනේ ඉතින් අනිවාර්යයෙන්ම F19 Pro device එකකට අනිවාර්යයෙන්ම මාරු වෙන්න. ඉතින් මේ ෆෝන් එක game වලට ඉතින් performance කරන්න මදි. RAM එක සහ ස්ටෝරේජ් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට ඉතින් හොඳ RAM එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට අමතර extra SD card එකක් ඉතින් SIM දෙකකින් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා nano SIM විදිහට. ඉතින් මේ ෆෝන් එක 6GB RAM සහ 128GB version එකෙන් device එක ගන්න පුළුවන්කම තියෙනවා. camera setup එක ඉතින් camera setup එක ගැන කතා කරොත් මේ ෆෝන් එකේ වාට triple camera option එක back design එක අපිට ගන්න පුළුවන්කම තියෙනවා. ප්‍රධාන කැමරාව විදිහට වාට megapixel 48ක frame rate එක විදිහට f1.7 26mm wide lens එකක් තමයි ඉතින් ප්‍රධාන කැමරා lens එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි megapixel 2ක f2.4 macro lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. තව features කීපයක් සහිතව මේ camera setup එක වාට සාමාන්‍ය user experience තියෙන කට්ටිය නම් දැනුවත් කරන්නේ. ඇත්තටම කියනවා මේ ෆෝන් එක කැමරා setup එක ඉතින් ලොකෝටම හොඳයි කියන්නේ නැහැ. සාමාන්‍ය low light වගේ එහෙම නැත්නම් සාමාන්‍ය අපිට එළිය වගේ තියෙන time එක තමයි ඉතින් හොඳ photo capture කරගන්න පුළුවන්කම කියාව තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ තියෙන video recording ගැන කතා කරත් වාට 4K දක්වාවත් ඉතින් video quality එකක් ගන්න පුළුවන්කම කියාවක් නැහැ. ඉතින් වාට HD quality විතරයි ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැත්නම් ඉතින් වාට 180p තමයි ඉතින් normally ඉතින් අපිට HD ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 180p 30fps දක්වා frame rate එක විදිහට selfie cam එක. ඉතින් selfie cam එක ගැන කතා කරොත් ඉතින් ඔයාට megapixel 16ක f2.4 27mm wide lens එකක් තමයි selfie cam එකෙන් ගන්න පුළුවන්කම තියෙන. තව features කීපයක් සහිතව සහ video recording ගැන කතා කරොත් ඔයාට selfie cameraවෙන් 180p 30fps දක්වා frame rate එක අපිට ගන්න පුළුවන්කම තියෙනවා. video quality ඉතින් ඔයාට HD ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට. sensor ගැන කතා කරොත් ඉතින් ඔයාට under display fingerprint sensor එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ගොඩක්ම fast face ID පහසුකම සහිතව So he's been looking for somebody who could save. accelerometer එක, gravity sensor එක, proximity sensor එක සහ camber sensor එක බලා ගන්න පුළුවන්. battery capacity එක. ඉතින් battery capacity එක ගැන කතා කරොත් ඉතින් ඔයාට milliamp power 5000කින් යුත් battery capacity එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. battery user experience එක ගැන කතා කරොත් ඉතින් ඔයාට normal විදිහට දවස් එකමාරක් වගේ battery එක charge එකකින් normal විදිහට පාවිච්චි කරන්න පුළුවන්කම කියාව තියෙනවා. social media වගේ පාවිච්චි කරනවා නම් game වලට ඉතින් සාමාන්‍ය battery use කරනවා නම් ඉතින් ඔයාට දවසකටත් වඩා ගොඩක් අඩු කාලයක් තමයි ඉතින් මේ phone එකේ battery use එක ඉතින් ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි charging speed එක ගැන කතා කරොත් 33 watt fast charging තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ආසන්න වශයෙන් ඔයාට විනාඩි 30ක් ඇතුළත 154ක් වගේ average ප්‍රමාණයක් charge කර ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පැයක් වගේ ඇතුළත 100%ක් full charge කර ගන්න පුළුවන්කම තියෙනවා. oppo f19 smartphone එක. ඉතින් මේ phone එක ඉතින් ඔයාට ගන්න ID එකක් තියෙන කෙනෙක් නම් මම හිතනවා යම් කිසි ID එකක් ගන්න ඇති මේ phone එක ඔයා ගන්න ID එකක් තියෙන කෙනෙක් නම් ඉතින් ඒ වගේම තමයි price range එක ඉතින් මම ආයෙත් දැනුවත් කරනවා රුපියල් 88000 වගේ price range එකක්. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවනු price range එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ගන්න අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම විස්තරය කියව ගත්තා නම් contact number එක contact කරගෙන ඉතින් මෙයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. කොහොමද මේ phone එක මිලදී ගන්න කියන එක ගැන. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් විසාම්බර YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත්ම මෙන්න මේ වගේ සුපිරිම phone review එකකින් එනවා. ඉතින් පරිස්සමෙන්ම ඉන්න